හරි අද ක්වික් ටිප් එකක් දෙන්න මේ බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එකෙන් වෙනම ප්ලේලිස්ට් එකක් හදන්නම් ක්වික් ටිප්ස් කියලා. එතකොට ඔයාලගේ ට්‍රබල් ෂූට් ගැන ඉක්මනින් හොයාගන්න පුළුවන් වීඩියෝස් මම මේ ප්ලේලිස්ට් එකේ දාන්නම්. එතකොට ඉක්මනින් කතා කරොත් මේ තියෙන්නේ අපේ මම ඔයාලට මේ කලින් පෙන්නලා දෙනවා මේක මේ ඩියෝ එක මේ පිටිපස්ස පුලිය එකේ එක පැත්තක් හරිද? එතකොට මේක ග්‍රීස් නැතුව දිව්වම ඔයාලා මගේ පුලි සර්විස් කරන වීඩියෝ එක බලුවා නම් ඔයාලා දන්නවා මේ මෙතන මේ තවු තුනක් තියෙනවා ප්‍රධාන. ඒ තවු තුනට වැටෙන පින් තුනක් තියෙනවා. ඉතින් මේක ග්‍රීස් නැතුව දුවනකොට ඒ පින් ගෙවෙනවා. ගොඩක් වෙලාවට වෙන්නේ ඒ පින් එක ගෙවෙනවා වෙනුවට ගොඩක් වෙලාවට වෙන්නේ මෙන්න මේ පුලි එකේ මෙන්න මේ කොටසේ මෙන්න මේ තියෙන මේ තවුව සිදුර ලොකු වෙනවා. හරිද? පැත්තකට ගෙවෙනවා. මෙහෙම බිත්තරේ හැඩයට වගේ ගෙවෙනවා. දැන් මේක එච්චරම ගෙවිලා නැහැ. මේක ඩියෝ එක කැඩිච්ච පුලි එකක්. දැන් මේ තියෙන්නේ දැන් මේක සාමාන්‍ය රවුමට තියෙනවනේ මේක මැද තියෙන සිදුර. එතකොට මේකට වැටෙන මේ අර පින් තුන මේක ඇතුලේ ප්ලේ එකකට වැඩ කරන්නේ නැහැ. හරිද? එතකොට මේ ග්‍රීස් නැතුව දිව්වම මේ තව්ව ලොකු වෙලා ඒ මේකට වැටෙන පින් එක මෙහෙම පැත්තකට මෙහෙම වැටෙන්න පටන් ගන්නවා. හරිද? අන්න එහෙම වුණාම ගෑරේජ් වලින් කියනවා මේ පුලිය එක අලුතෙන් දාන්න ඕනේ මේක හදන්න බෑ කියලා. ඉතින් ඒ කතාව සම්පූර්ණ බොරුවක්. ඉතින් මේ තියෙන්නේ අපේ විගෝ ස්කූටර් එකේ අපි රිපෙයාර් කරගත්ත පුලිය එකක්. හරිද? එතකොට මේකේ ඔයාලට පේනවා මෙතන පොඩ්ඩක් වැල්ඩින් කරනවා ඉස්සෙල්ලාම අපි. ඒක රිපෙයාර් කරන්නේ කොහොමද කියලා දැන් මේ වගේ හොඳට රවුමට තියෙන සිදුර පැත්තකට බිත්තරයක් වගේ හැඩ වෙනවා. එතකොට අපිට ඒක පාවිච්චි කරන්න බෑ. මේ පුලිය එකේ අනිත් පළුව මෙහෙම යනවා. හරිද? ඒ නිසා බලන්න මේ විගෝ එකේ පුලිය එක මේ අරන් තියෙන්නේ. මේක රිපෙයාර් කරන්න බැරි තරමට ගෙවිලා තිබුණා. ඒ වුණාට බලන්න මෙතන මේ ඉලෙක්ට්‍රික් වැල්ඩින් තියලා ඊට පස්සේ ඩ්‍රිල් කට් එකකින් විදලා තියෙනවා. හරිද? මේ පැත්තත් එහෙමයි. මේ ඔයාලට පේනවා මෙතන මේ කඩතොළු දකිද්දි පේනවා ඕන කෙනෙක්ට මේක වැල්ඩින් කරලා තියෙන්නේ කියලා. ඉතින් ඒ විදිහට පුළුවන් මෙතන මේ තව්ව රිපෙයාර් කරගන්න හොඳ මේ ඉලෙක්ට්‍රික් වැල්ඩින් කරන්න දන්න කෙනෙක්ට කියලා මෙතන වැල්ඩින් තියලා නූල් බාගේ කට් එකකින් මේක විද්දානම් මේක ආපහු රිපෙයාර් කරගන්න පුළුවන්. මේකට අපිට අපේ පින් තුන දාගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ පින් තුන දාන විදිය බලා ගන්න ඕන නම් මගේ පුලි සර්විස් වීඩියෝ එකේ තියෙන ඒක බලන්න. ඊට පස්සේ පෙන්නන්නම් මේ ක්ලච් ෂූ වලට වෙලා තියෙන වැඩේ මේ පුලි හිර වෙලා දිව්වම මේ ක්ලච් ෂූ වලට වෙන වැඩේ බලන්න. මේක හැබැයි ලෝකල් ක්ලච් ෂූ බ්‍රෑන්ඩ් එකක්. හරිද? ලෝකල් බ්‍රෑන්ඩ් එකක්. මේක ASK. හරිද? මේක වෙලා තියෙන්නේ මේ පුලි එක හිර වුණාම පුලි එකේ බෙල්ට් එක අතර මැද ගොඩක් කැරකෙනවා. හරිද? ඒ කියන්නේ පුලි එක හිර වුණාම බෙල්ට් එකට දුව ගන්න බැරුව බෙල්ට් එක මැද ස්ලිප් වෙවි දුවනවා. බෙල්ට් එක එහෙම ස්ලිප් වෙන හින්දා මුළු සිස්ටම් එකම රත් වෙනවා. හරිද? ඒ රත් වුණාම මේ බලන්න මේ ක්ලච් ෂූ වල වෙලා තියෙන වැඩේ මේ පිච්චිලාම අඟුරු වෙලා ගිහිල්ලා තියෙනවා. හරිද? ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ක්ලච් ෂූ දානවා නම් ඔරිජිනල් ඒවා දාන්න. දැන් මේක බලන්න පිච්චිලා තියෙන්නේ. එකක් තමයි ඕවර් හීට් එක මේ හීට් එක දරා ගන්න බෑ මේ ප්ලේට්ස් වලට ලෝකල් හින්දා. ඉතින් මම දන්නේ මේ ලෝකල් එක ගහන්නෙත් ඉන්දියාවේ මං හිතන විදියට. ඔව් ASK India's largest brake shoe manufacturer කියලා තමයි ගහලා තියෙන්නේ. ඒ වුණාට ඉතින් මේක ක්වොලිටි එකෙන් බාලයි මං හිතන්නේ. ඒකයි මේ අඟුරු වෙන්න පිච්චිලා තියෙන්නේ. හරි එහෙනම් ක්වික් ටිප් වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම එයාලගේ ඔටෝමොබයිල් රිපෙයාර්ස් වලට good luck.